ශ්‍රී ලංකා නිදහස් පක්ෂ හාලියල ආසන බලමණ්ඩල රැස්වීම ඩිලාන් පෙරේරා මහතාගේ නිවසේදී පැවැත්වුණා. මෙම රැස්වීමේ ප්‍රධාන ආරාධිතයා වූයේ අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතායි. සීමා නිර්ණය කොමිසමක් ගෙනල්ලා දැන් සමහර අය සීමා නිර්ණය කොච්චර කරත් සමහර අයට තමන්ට ඕන කෑල්ල කඩාගත්තේ නැත්තම් සතුටටපත් වෙන්නේ නැහැ කියන දැන් ආපහු පැරණි මනාප ක්‍රමයට යන්න ඕන කියලා. ඒකට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. මනාප ක්‍රමයට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කිසිදු එකඟතාවයක් නැහැ. ජනාධිපතිතුමාගේත් එකඟතාවයක් නැහැ. මූ දහක් ගව්වත් තියෙද්දී අමුඩ ගහන්න ගිහිල්ලා ඒ ජනාධිපතිවරණ පැබිමේන්තු මැතිවරණ ගැන හරිසි වෙන්න එපා. අපි බලමු ඒ වෙලාවේදී ජනතාවගේ හද ගැස්ම මොකද්ද කියලා අපි තීරණය කරමු. දැන් පෝල්ට් වෙනුත් වෙල්ගම එමෙතුමාට අපේක්ෂකයෙක් වෙන්න ඕන කියනවනේ. එතුමට සූසුකම් තියෙනවා අපේක්ෂකයෙක් වෙන්න. නැවත මහින්දපාල සිරිසේන මැතිතුමා ජනාධිපතිවරණයට එනවා නම් එතුමා ඡන්ද ඉල්ලන්න ඕනේ රනිල් වික්‍රමසිංහ සහ එක්සත් ජාතික පක්ෂයට විරෝධී කණ්ඩායමේ අපේක්ෂකයා හැටියට. එහෙම ඉල්ලන්න නම් මේ පෞගිය බලත් පාලන මැතිවරණයේ අපිට දුන්න පණිවිඩයත් එක්ක මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ආශිර්වාදය නැතුව බෑ. එතුමාගේ ආශිර්වාදය ඇතුව ඊළඟ ජනාධිපතිවරණයට අපේක්ෂකයෙක් දාගත්තෝ එයා දිනමු. ඔක තමයි සරල සත්‍යය. ඒකනේ චාමර මාත්‍යා මහෑමතු. චාමර මාත්‍යා කොච්චර ජනප්‍රියයි. ඒ වගේ ජනප්‍රියකද ලංකාවේ බිහි වෙලත් නැහැ, ඌපලාද බිහි වෙලත් නැහැ. එතුමා ළඟදී කිව්වනේ නිමල මෙතුමාට වඩා මනාප ගන්නවා කියලා දන්නේ ඉල්ලුවා. අරන් බලයි. ඒක වෙනම ප්‍රශ්නයක්. මනාප ගේමට ගියහම මෙතුමත් එක කාටවත් හැප්පෙන්නේ නැහැ. මෙලොයක. හොඳට මුලෙන් දෙන්න ගියම මම හොඳට කාවු එකේ. එනිසා අපි නිවාසි බලමැතිතුමාට කවදාවත් එක දිගටම UNP සම්මුතිවාදී ආණ්ඩුව ඉන්න දෙන්නේ නැත. එතුමා එහෙම බලාපොරොත්තුකුත් නැහැ. එතුමා මං වගේ නෙමෙයි කල්ලාල් බල ඒ මන්ට හදිසිකාරයනේ. එනිදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ එතුමාගේ දිස්ත්‍රික් නායකකමෙන් තියාගෙන තමයි ඊළඟ ජනාධිපතිවරණයට UNP ට විරුද්ධව ඉල්ලන ජනාධිපති අපක්ෂයට අපි යන්නේ. ඒ අපේක්ෂකයා එතුමා වෙන්න පුළුවන් සමහර වෙලාවට.